මේ ආදරණීය අම්මටත් තාත්තටත්. හිත මොහොතක් නතර වුණා. අත් දෙක අල්ලලා බාර දෙන්න අම්මටයි තාත්තටයි පුතාටයි එහා පැත්තට. හරි. මේ තමයි අවුරුදු 20 ගණනක් ඇස් දෙක වගේ බලාගත්තේ මගේ ආදරණීය දියණිය. අද දූතට රැගෙන මා නිවන ඔයාලට බාර දෙන්න ඉතා විශ්වෙන් ඔයා ඇස් දෙක වගේ ආදරණීය දියණිය දැක ගන්න. ඒ දැකගෙන අඩුපාඩුවක් වුණොත් ඒ අයට පහදලා දෙන්න. ඒ අඩුපාඩු වැරදි විදිහට දකින්න එපා. ඒ වැරදි නිවැරදි කරගන්නට ඒ අනුශාසනා දීලා ඒ අය නිවැරදි මඟට ගන්නට ඔබට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා. ඉතින් සිස්ටර් කෝටියක් දෙවියෝ දැකලා නැති වුණා. අපි විශ්වාස කරනවා මේ ලෝකේ පාලනය කරන්නට සිස්ටර් කෝටියක් දෙවි දේවතාවුන් ඇති කියලා. ඒ විශ්වාසය තුළ ඔබට නිදුක් බව, නිරෝගී බව, චිර ජීවනයේ දීර්ඝායුෂ ලැබේවා. බුද්ධ ධම්ම සංඝ යන තෙරුවන්ගේ ආශිර්වාදය ලැබේවා. ඒ දෙවි දේවතාවුන් වහන්සේලාගේ මින්නේරි දෙවි දේවතාවුන් වහන්සේගේ විශේෂ ආශිර්වාදය ඔබ දෙපළටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ මේ විවාහ මංගල උත්සවය අපි පවත්වනු ලැබුවේ ගිරිතගම්බෝ හෝටල් පරිසරයේ එහි ප්‍රධාන කළමනාකාරතමන්, ඒ වගේම සෞහෘද කාර්ය මණ්ඩලය ඇතුළු ඒ සියලුම දෙනාට, ඒ වගේම මේ සඳහා උදව් කරපු, උපකාර කරපු, සහයෝගය දෙන්න ඒ සියලුම අසල්වාසීන්ට, ගම්වාසීන්ට, හිතවතුන්ට, ඥාතීන්ට ඒ සියලු දෙනාටම කෘතවේදීත්වය පළ කරමින් අපි සූදානම් වෙමු. ප්‍රධාන දොරකඩින් අපි මේ මංගල දිනේ අද දවසේ අවසානයේ සන්තුවන් කරන්නට 16 විනාඩි 3යි, ඒ කියන්නේ 4 විනාඩි 3යි, අපිට 4යි 5ට ප්‍රධාන දොරකඩ ඉඩ පහර දෙන්න. ඔතනින් යන්න විනාඩි 2යි තියෙන්නේ. ඉක්මනට එන්න යන්න. ඉක්මනට යන්න දොරකඩට. ඉතින් අපි හැමෝම අත්පොළසන් නාදයක් ඒ අයට ලබා දීලා ආශිර්වාද කරගමු. ඔවත් පුදිය. අපිට ශබ්ද පද්ධතිය ලබා දුන් ආදරණීය පුතුණුවනි, ඔබටත් අපේ ආශිර්වාදය දෙන්න ඔබටත් ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා..